අද ප්‍රෝග්‍රම් එකේ මං හිතුවා පෙන්නන්නම් කියලා මාළු බිත්තර හදන විදිය. මේ ගොඩක් අය කන්න ආසයි නමුත් හැම වෙලාවෙම අපිට මාළු බිත්තර හම්බෙන්නේ නැහැ. මට ළඟදී හම්බුණා ඊයේ. ඒ නිසා මං හිතුවා පෙන්නන්නම් කියලා අද මේක හදන හැටි. ගොඩක් අය කරි එක හදන්නේ. කියන්නේ සුදට උයනවා එහෙම නැත්නම් බොරේට හදනවා. මං ආස විදිහ කියන්නේ අපේ ගෙදර අය කන්න ආස මේක තෙල් දාලා වගේ මම පෙන්නන්නම් කොහොමද ඒක හදන්නේ කියලා. මාළු බිත්තර ඕනේ. කෙලවල්ල මාළු බිත්තර එහෙම ටිකක් උෂ්ණයි සැරයි. ඒ නිසා ඒව විතරක් මන් දන්නේ මේ කන්න සුදුසුද කියලා. මට හම්බුනේ ඊයේ තෝර මාළු බිත්තරයක්. මේක තමයි හම්බුනේ. මම පෙන්නන්නම් මේක හදන විදිහ. ඉතින් මාළු බිත්තර ඕනේ. මං ලූණු තක්කාලි මාළු මිරිස් සැල්දිරි කොළ විතරක් අරන් තියෙනවා. කරපිංච ටිකක් උයි. ඉඟුරු සුදු ලූණු ලුණු ගම්මිරිස් සෝය සෝස් ටිකක් අරන් ගන්නවා. තෙල් ඕනේ. ස්වීට් චිලි සෝස්. මේ ටික තමයි ඕන වෙන්නේ මගේ මාළු බිත්තර තෙල් දාපු එක හදන්න. මේක ඉස්සෙල්ලා අපි ලිප පත්තු කරලා චුට්ටක් තාච්චි රත් වෙන්න තියන්න. මොකද මාළු බිත්තර non stick pan එකක් නම් වඩා හොඳයි. මොකද මාළු බිත්තර ඇලෙනවා හරියට pan එකේ. ඉතින් හොඳට රත් වෙන්න දීලා තෙලුත් දාලා තෙල් එකත් හොඳට රත් වෙන්න දෙන්න. මේක කපනකොට මම අර මේක ටිකක් දිය වෙන්න වගේ බලනවා මේ මාළු බිත්තර ඇතුලේ තියෙනවා. ඉතින් ලොකු chunks කපලා මේ වගේ හිටින්න මං කරන්නේ මේක මේ පැත්තට තියලා සීල් කරගන්නවා. එතකොට අර එළියට එන්නේ නැහැ. මේ විදිහට කපා ගන්න. මේකත් වැඩි වෙලා යන්නේ නැහැ. මොකද මාළු බිත්තරේ තැම්බෙන්නේ ඒ තරම් වෙලාවක් යන්නේ නැහැ. නිසා මේ අනිත් ඒවා ඔක්කොම කපලා තියාගන්න. ප්ලාස්ටික් කරලා අපි මේකට තෙල් මේස හැඳි දෙකක් විතර දානවා මේ මං ගත්ත ප්‍රමාණයට. මේකේ මේ පැත්ත නෙමෙයි මේ කපපු පැත්ත පහතට තියලා බැද ගන්න. ඉක්මනට සැරට ගින්දර දාලා බදින්න පරිස්සම් වෙන්න තෙල් හිසි වෙනවා. අපිට තැම්බෙන්න ඕනේ නැහැ මේක මේ වෙලාවේ. දෙපැත්ත සීල් කරගන්න විතරයි උමනා. මිනිත්තුවක් විතර මේ පැත්ත තියෙනකොට අනිත් පැත්ත පෙරලන්න. කරලා මේ පැත්තත් සීල් කරගන්න. මං කිව්වේ මේක තරම් වෙලා තැම්බි තියන්න ඕනේ නැහැ. ගොඩක් ඉක්මනට කුක් වෙනවා. එහෙනම් කැඩෙන්නේ නැති වෙන්න විතරක් දෙපැත්ත සීල් කරගන්න. මේ ඔයගලන්ට පේනවා දැන් ඒක ඉක්මනට බැදිලා ඉවරයි. වැඩි වෙලා ගියේ නැහැ. ඉඟුරු සුදු ලුණු කපාගත්ත හීනියට කපාගත්ත ඉඟුරු තේ හැන්දයි. සුදු ලුණු තේ හැන්දයි. ලුණු ටික දාගන්නවා. කැමති විදිහකට කපන්න බෑ. ඕනට වැඩිය හීනියට කපන්න එපා. මම මේකට ස්වීට් චිලි සෝස් එක ගත්තේ ගොඩාක් සැර වෙනවට අකමැති නිසා. මොකද මාළු මිරිස් වලත් සැර තියෙනවා. ඕගොල්ලෝ ටිකක් සැරට කැමති නම් කෑලි මිරිස් ටිකක් දාගන්න. මම කරපිංච ටිකක් දාගත්තා. සැල්දිරි කොළ 3-4ක් කපා ගන්න. මම මේකෙන් පොඩි වෙනස් ෆ්ලේවර් එකක් දෙනවා. තක්කාලි ටිකක් දාගමු. ඒ අතරදී ලුණු ගම්මිරිස් දාගමු. ලුණු තේ හැන්දක් විතර. පස්සේ ඇඩ්ජස්ට් කරන්න. ගම්මිරිසුත් තේ හැන්දක් විතර. කපාගත්ත මාළු මිරිස් ටිකක් දාගන්නවා. මෙතනදී සෝය සෝස් මේස හැන්දක් විතර. ස්වීට් චිලි සෝස් උත් මේස හැන්දි දෙකක්. එතනදී කපාගත්ත සැල්දිරි කොළ ටික දානවා. මේක මිනිත්තුවක් විතර තැම්බෙන්න තියාගන්න. ඒ අතරදී මම තව සැල්දිරි කොළ ටිකක් කපා ගන්නවා ගානිෂ් කරන්න. මේක චුට්ටක් ඊනියට කපන්නේ. හරි දැන් මේක තැම්බිලා ඇති.
අපි මේක පාගමු. ලුණු චෙක් කරන්න. මේක උඩට මම කපාගත්ත සැලකිලි කොළ ටික දානවා. මේ තමයි අපේ මාළු බිත්තර තෙල් දාපු කරි එක. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.